සක්විති වුණත් මව්තුරුලේ නිදනවා. සැමියෙක් වුණත් බිරිඳගේ ගුණ දන්නවා. අත්තම්මගේ ළඟත් සැනසීමක් තියෙනවා. දිනයක් ඔබට හැමදාටම වටිනවා. මේ ලෝකෙ වැඩියෙන්ම හයිය තියෙන්නේ පිරිමින්ටද ගෑනුන්ටද කියලා කවුරු හරි ඇහුවොත් ඔයාලගේ උත්තරේ මොකක් වේවිද? ඔව්, අපිට පිළිගන්නම වෙනවා ඒ හයිය තියෙන්නේ ගැහැණුන්ට කියලා. මොකද දරුවෙකු මේ ලෝකෙට බිහි කරන වෙලාවේ ඉඳන් අපේ අම්මා වේදනාව කියන දේ උහුල ගන්න පුරුදු වෙනවා. ඒ විතරක් නෙවෙයි, ඕනම ගැහැණු ළමයෙක් පොඩි කාලේ ඉඳන්ම වේදනාව කියන දේට හුරු වෙනවා. ඉතින් මොකටද එක දවසක් ජීවිත අරගලයේ නාමයෙන් මේ ලෝකෙ එක්ක හැප්පෙන හැම ගැහැණියකටම මේ වචන ටික උපහාරයක්ම වේවා. හිරු රැස් කපාගෙන පවනක් මතු වේවා. දහදියවලට ඒ සිසිලස එක් වේවා. අනෝරා වැසි මැදින් මල් වැසි ගෙන දේවා. බුදු නොවුනත් නුඹලා මතු රජ වේවා.